ඔන්න ඉතින් මම ඔයගොල්ලන්ට අද ගෙනලා තියෙන්නේ ලෝක ප්‍රකට හොඳම ලෝකේ හොඳම ඩ්‍රෝන් හදන සමාගමක් වෙන DJI සමාගමෙන් රිලීස් කරපු, ඒ කියන්නේ මැයි 11 රිලීස් කරපු DJI Mavic 4 Pro drone එක ගැන. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ගිම්බල් එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට දීලා තියෙනවා සමහර විට DJI A3 Air 3S වගේ ඩ්‍රෝන් වලට දීලා තියෙන 3X gimbal එකක්. ඒ වුණාට මේකට යූස් කරලා තියෙන්නේ ඒගොල්ලෝ 4X gimbal එකක්. ඒ හින්දා මේකේ ගොඩක් හොඳ ක්‍රියේටිව් ෂොට් ගැනීමට ඔයගොල්ලන්ට හැකියාව දීලා තියෙනවා. අනිත් කාරණේ තමයි මේ ඩ්‍රෝන් එකේ හොඳ ක්‍රියේටිව් ෂොට් වැඩි කරලා තියෙනවා ඒගොල්ලෝ. ඒ හින්දා ඔයගොල්ලන්ට හොඳ ෂොට් වගයක් මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේකට පැයට කිලෝමීටර් 90ක වින්ඩ් රෙසිස්ටන්ස් පහසුකමක් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට කරදරයක් නැතුව මේ ඩ්‍රෝන් එක කිලෝමීටර් 90ක හොඳ රේන්ජ් එකකින් ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක පාලනය කරන්නත් හැකියාව ඒගොල්ලෝ දීලා තියෙනවා. අපි කැමරා එකට පැත්තෙන් ගත්තොත් ලෝකේ ප්‍රථමම ඩ්‍රෝන් එකක මෙගා පික්සල් 100ක කැමරාවක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඒ වගේම ඩ්‍රෝන් එක ප්‍රථම වරට 6K 16 FPS HDR video ගැනීමේ හැකියාව මේගොල්ලෝ මේ ඩ්‍රෝන් එකට දීලා තියෙනවා මේකේ මේන් කැමරා එකට. මේගොල්ලන්ගේ අනිත් ටෙලි කැමරා එක ගත්තොත් 1.3 කැමොස් මීඩියම් ටෙලි කැමරා එකේ 48 MP 4K 60p 60 FPS HDR video පහසුකම ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ඒක හින්දා ඉහළ අගයක වීඩියෝස් ෆොටෝස් ඔයගොල්ලන්ට මේකෙන් ගැනීමට හැකියාව තිබෙනවා. ඉතින් මේකේ අවසාන කැමරා එක ගත්තොත්, මේක අවසාන ටෙලි කැමරා එක ගත්තොත් 1.5 කැමොස් ටෙලි කැමරා එකේ 50 MP 4K 60 FPS HDR video පහසුකම මේගොල්ලෝ ඔයගොල්ලන්ට දීලා තියෙනවා. හොඳම උසස් තත්ත්වයෙන් මේගොල්ලන්ට ඔයගොල්ලන්ට කැමරා කරන්නට මේ ඩ්‍රෝන් එකේ කැමරාස් මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ උසස්ම තත්ත්වයෙන් තමයි ඒගොල්ලෝ මේ ඩ්‍රෝන් එකේ කැමරා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ලස්සන විව් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කැමරා එක යූස් කරලා ඔයගොල්ලන්ට වීඩියෝ සහ ෆොටෝග්‍රැෆි කරන කෙනෙක්ට මේක උසස්ම තත්ත්වයේ ඩ්‍රෝන් එකක්. ඒකේ අනිත් කාරණේ තමයි මේකේ තියෙන ටෙලි කැමරා එකෙන්, ඒකේ තියෙන ටෙලි කැමරා එකෙන් 100 FPS slow motion video record ඔයගොල්ලන්ට කර ගැනීමේ පහසුකම දීලා තියෙන ඒ හින්දා ඔයගොල්ලන්ට ක්‍රියේටිව් ෂොට්ස් ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම මේකේ ගිම්බල් එක අංශක 360ක AI tracking පහසුකමකුත් මේගොල්ලෝ දීලා තියෙනවා. මේ ඩ්‍රෝන් එකේ හොඳම හොඳ HDR පහසුකමකුත් දීලා තියෙනවා. තවත් ගත්තොත් DJI ලගේ තියෙන ලේටස්ට්ම Pro 2 කියන රිමෝට් කන්ට්‍රෝල් එක තමයි ඔයගොල්ලන්ට මේකට දීලා තියෙන්නේ. හොඳම හොඳ HD video බලන්න පුළුවන් මේකේ හොඳ ස්ක්‍රීන් එකක් තියෙනවා දැන්ට. මේ ඩ්‍රෝන් එකට ලබා දීලා තියෙනවා අන්න ඒ වගේ හොඳ රිමෝට් එක කන්ට්‍රෝල් එකකුත්. ඊට අමතරව ගත්තොත් මේ ඩ්‍රෝන් එකට ලයිඩාර් සෙන්සර්ස් උත් එකතු කරලා තියෙනවා. ඉතින් ඔය වගේ කාරණාවල් තමයි මේ ඩ්‍රෝන් එක ගැන දැන්ට කතා කරන්න ඉතුරු වෙලා තින්නේ. DJI සමාගම කියනවා මේ ඩ්‍රෝන් එකට තවත් අලුතෙන් දේවල් ඇඩ් වෙන්න පුළුවන් කියනවා ඉස්සරහට. ඉතින් මේ ඩ්‍රෝන් එක තමයි දැන්ට රිලීස් වෙලා තියෙන හොඳම ඩ්‍රෝන් එක. මේ ඩ්‍රෝන් එක ඔයාට දැන්ට කැමරා ඩොට් ශ්‍රී ලංකාවේ ගන්නවා නම් කැමරා ඩොට් LK ආයතනයෙන් ගන්න පුළුවන්. මේ ඩ්‍රෝන් එක කැලණිය, කැන්ඩි ඒ වගේ පැතිරලා තමයි මේ කැමරා ඩොට් LK එක තියෙන්නේ. කැමරා LK එකෙන් ඔයාට ලේසියෙන්ම ක්‍රෙඩිට් කාඩ් හරහා හරි කොහොම හරි ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ ඩ්‍රෝන් එක ලංකාවෙන් ප්‍රථම වතාවට ඒකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ කොහොමද? ඉතින් හොඳයි නම් කමෙන්ට් කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියනවා මගේ චැනල් එක. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදට අපි මේ වීඩියෝ එක නිමාවට පත් කරනවා..